ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ කර ගාලා හැපෙන පාන් බෝල හදන විදිය. මේක ඔයාලට විනාඩි 10න් හදා ගන්න පුළුවන්. ප්ලේන් ටී එකක් එක්ක ඔයාලට හොඳටම රස විඳින්න පුළුවන්. ඉතින් මීට කලින් මම ඔයාලට කියලා දීලා තියෙනවා oven එකේ බේක් කරලා මේක හදන්නේ කොහොමද කියලා. අද මම කියලා දෙන්නේ ගැඹුරු තෙලේ බෙදලා හදන ක්‍රමය. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා පාන් පෙති 5ක්. ඔයාලා කැමති ඕනම පාන් වර්ගයක් ගන්න පුළුවන්. මුලින්ම මම කරන්නේ ඒ ටික මේ වගේ පොඩි පොඩි කෑලි වලට කඩලා ග්‍රයින්ඩර් ජායකට දා ගන්නවා. ඊළඟට ඔයාලා මේක හොඳට ග්‍රයින්ඩ් කරගන්න. මේ තියෙන ග්‍රයින්ඩ් කරගත්තු පාන් ටික ඒකටම මම එකතු කරනවා තම්බල පොඩි කරගත්ත අල ගෙඩියක්, පොඩි රටලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් දෙකක්, ඒව පොඩියටම චොප් කරලා ගන්න. කෑලි මිරිස් මේස හැන්දක්, ලුණු කුඩු රස අනුව, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කඩල පිටි හෝ හාල් පිටි කෝප්ප කාලක්, තෙල් මේස හැන්දක්. ඒ ටික දාලා දැන් මේ වගේ හොඳට අනා ගන්න. දැන් ඔයාලට පුළුවන් අවශ්‍ය නම් විතරක් වතුර එකතු කරන්න. අලවල තියෙන වතුර ප්‍රමාණය අනුව වතුර ඕනද නැද්ද කියන එක තීරණය වෙනවා. දැන් මේකෙන් අපිට පුළුවන් බෝල 15ක් විතර මෙන්න මේ විදිහට හදා ගන්න. මේ තියෙන පාන් කුඩු ටික මේකට ඔයාලට බිත්තර සාරු පිටු දැවටුම් මොනවත් ඕන නැහැ. මේ විදිහට නිකම්ම දවට ගන්න. ඔන්න දැන් අපේ ක්‍රිස්පි පාන් බෝල ටික ලෑස්ති. දැන් අපි මේ ටික ගැඹුරු තෙලේ බෙද ගනිමු. මේක ඔයාලා බදිනකොට තෙල් එක හොඳටම රත් වෙලා තියෙන්න ඕන. ගොඩක්ම රත් වුණු තෙල් එකට දාලා ඔයාලා මේක හොඳට බෙද ගන්න. මෙන්න මේ වගේ ලස්සනට රන්වන් පාටට ආවම ඔයාලට පුළුවන් තෙල් බෙරළ එළියට ගන්න. අපි දැන් එකක් කඩලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම ක්‍රිස්පියට තියෙනවා. මේවා හරිම රසයි. තවත් සැරවුණ නම් ඔයාලට තවත් කෑලි මිරිස් වැඩි කර ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් ඉක්මනට හදන්න පුළුවන් ස්නැක් එකක්. තේ වේලාවට විනාඩි 10කට කලින් ඔයාලට මේක හදන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.